හෙලෝ කොහොමද මගේ නම් තුළින් මේ මගේ පුළුවන් වීඩියෝ එක වීඩියෝ එකට යන්න කලින් මගේ channel එක ෆොලෝ කරලා තියාගන්න ලයික් එක කමෙන්ට් එකක් දෙන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. එහෙනම් මේ කතා කරන්න යන්න ඔයාලා දෙන්න අද වනාන්තරය පිළිබඳ ණය Dark Forest Theory ගැන සිංහලෙන්. මේ විදියේ ප්‍රබන්ධ ලේඛකයෙක් වන ලිය සුෂන් Liu Cixin විසින් ඔහුගේ අඳුරු වනාන්තරය The Dark Forest නම් පොත ජනප්‍රිය කරනු ලද ෆර්මි පැරඩොක්ස් Fermi Paradox සඳහා වන සිතා ගන්න සරල විසඳුමක්. අඳුරු වනාන්තරය පිළිබඳ ණය Dark Forest Theory අන්තරයක් වනය. එහි ගස් තොර සයිකල ගරුහලක් අතර වෙනත් දියුණු ශිෂ්ටාචාරයන් සැඟව සිටින දඩයම්කරුවන් hunters ලෙස කාර්ය කරයි. ණයේ පරාධන උපකල්පන. සියලුම ජීවීන් වියපත් වීමට සහ වර්ධනය වීමට අවශ්‍යය. Survival is the primary need. සෑම ශිෂ්ටාචාරයක්ම විශ්වයේ සම්පත් ලබා ගැනීමෙන් සහ වියපත් වීමෙන් තම පැවතීම තහවුරු කර ගැනීමට උත්සාහ කරයි. සම්පත් සමති limited resources. විශ්වයේ සම්පත් සමත් බැවින් යම් දිනක ශිෂ්ටාචාර දෙකක් අතර සම්පත් සඳහා තරඟයක් ඇති වී. තාක්ෂණික පැම්ම සහ සැකය දමයි the chain of suspicion. ශිෂ්ටාචාර දෙකක් එකිනෙක සමග සන්නිවේදනය කිරීමට පටන්ගත විට ඔවුන්ගේ තාක්ෂණික මට්ටම සහ චේතනාවන් නිවැරදිව තේරුම් ගැනීමට ක්‍රමයක් නැත. අද සමකාමී සිටියත් වසර දහස් ගණනකට පසු එක් පාර්ශවයක් අනෙකුට වඩා වේගයෙන් තාක්ෂණික දියුණුවක් ලැබූ විනාශකාර විය හැකි බවට සැකයක් පවතී. මෙම සැකය කිසිදු දුරු කළ නොහැක. පළමු ප්‍රහාරය The First Strike. තාක්ෂණික පැම්ම සහ සැකය දැමීම හේතුවෙන් කිසියම් ශිෂ්ටාචාරයක් තමන්ව අනතුරට දමනවට වඩා වෙනත් ශිෂ්ටාචාරයක් හඳුනාගත වහාම එය විනාශ කර දැමීමේ වැඩි ආරක්ෂිත බව උපකල්පනය කරයි. සෑම කෙනෙකුම අනෙකුට වඩා ඉදිරියෙන් සිටීමට අවශ්‍ය නිසා ඕනෑම අනාවරණය වූ ශිෂ්ටාචාරයක් ක්ෂණික තර්ජනයක් ලෙස සැලකේ. නිගමනය. අනෙක් දඩයම්කරුවන් ඔබව විනාශ කිරීමට පෙර ඔබ සැඟව සිටිය යුතුය. එහෙනම් තවත් දවසක් මේ වගේ වීඩියෝ එකකින් හම්බ.